ඔන්න ඔයාලා හැමදේම අතත් සුබ දවසක් කියලා පිළිගන්න අපේ YouTube channel එකෙන් ගෙන තවත් අලුත්ම වීඩියෝ එකක් එක්ක. ඉතින් අද වීඩියෝ මම හිතුවා කතා කරන්න කොහොමද YouTube එකේ වීඩියෝ එකක තියෙන dislike button එක ආය පේන්න ගන්න කියලා කියන්නේ. ආට මම දැන් dislike count එක කාලයට කලින් YouTube එකෙන් disappear කරා. ඉතින් අද වීඩියෝ කතා කරන්නේ අපි කොහොමද ඒක ආයෙත් අපිට පේන්න හදාගන්න කියන එක ගැන. ඉතින් දැන් ඔයාලා පේනවාද මගේ වීඩියෝ එකත් තියෙන මේ වීඩියෝ එකේ dislike button එක පේන්නේ නැහැ. ඒ කියන්නේ button එක පේන එකේ තියෙන dislike count එක පේන්නේ නැහැ. ඉතින් අපි බලමු කොහොමද මේක හදාගන්නේ කියලා. එහෙනම් අපි වැඩි කතා නොකර වීඩියෝ එකට යමු. Yeah, I've been running and running to keep it 100. It's all that I wanted, but lately I don't get the stomach. The higher the summit, the harder the plummet. They know me all over this planet. I'm just a man and I can't understand it. Proud that I win and I did it myself. ඉතින් මම description link එකක් දාලා තිබෙන්නේ මේ extension එකට එන්න ඕනේ. නැත්නම් ඔයාලට පුළුවන් return YouTube dislike කියලා Google search කරලා පස්සේ එන links වලින් මේ extension එකට එන්න. ඉතින් මම ඔයගොල්ලෝ ලේසියට description මේ link එක දාලා තියන්නම්. ඉතින් ආට පස්සේ ආ මෙතනින් මේ add කර ගන්නවා. ඉතින් මෙතන මම Brave එක use කරන නිසා මට මේ Brave එක පෙන්වන්නේ. ඔයා Chrome එක use කරන එතන අදාළ Chrome කියලා පෙන්නයි. නැත්නම් use කරන browser එක හැටියට මෙතන ඒක පෙන්නනවා. ඉතින් අර වැඩි දෙයක් ගන්න නැහැ. ඔයාලට මෙන්න මේ button එක click කරන්න. දැන් මේ ටිකක් වෙලා ගියාට පස්සේ ඒක download වෙන ගන්නවා. ඊට පස්සේ මේක download වෙලා ඔයාගේ extension කොට add වෙනවා. ඉතින් මේ විදිහට ඒක download කරලා පස්සට මේ වගේ ඒගොල්ලන්ගේ page එකට යන්න පුළුවන්. website page එකට. ඉතින් මේ page එකෙන් ඔයාලා නම් ඉතින් තව විස්තරයක් බලා ගන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාලා පුළුවන් මෙතන තියෙන මේ icon එකක් තියෙන extension icon එක එන්නේ click කරලා ඔයා දැන් add කරපු extension එක ඔයාලා දැන් ඔයාලා පේන මෙතන ඒක තියෙනවා. ඒක pin වෙලා නැහැ. මම මේ click කළා ඒක pin කරගන්නවා. මේ pin කරගන්න ඕනෙම නැහැ. මම pin කරගත්තා ඒක පේන්න ඕන නිසා. හරි දැන් අපි බලමු YouTube එකට ගිහිල්ලා කොහොමද කියලා. මම දැන් මේක refresh කරනවා. හරි දැන් අපිට පේන මෙතන dislike 0 කියලා වෙන. ඉතින් මම මේක dislike කරලා පෙන්නුවොත් හරි පේන දැන් එකක් වැඩි වෙනවා. ඉතින් මේ විදිහට dislike අපිට appear කරගන්න පුළුවන්. ඉතින් මේක වැඩ කරන්නේ කම්පියුටරෙන් යනවා විතරයි. මේක ෆෝන් එක වැඩ කරන්නේ නැහැ. ඉතින් මේ විදිහට ඔයාලට ඕන YouTube short වල උනා dislike බලා ගන්න පුළුවන්. ඉතින් අද වීඩියෝ එක කොහොමද මම ඉතින් අද ලොකු වීඩියෝ එකක් ගන්න නැහැ. මොකද මේක ගැන ලොකුන කතා කරන්න ඕනේ නැති නිසා මම ඉතින් ඒක කරන විදිහ තමයි ගෙනාවේ. අපි ඉස්සරහ ලොකු වීඩියෝ හම්බෙමු. ඉතින් අද වීඩියෝ එකේ අදහස් වල පල්ලෙන් කමෙන්ට් එකක් තමයි මම අනිවාර්යයෙන් රිප්ලයි එකක් දෙන්නම්. ඉතින් ඊළඟට ඕනේ වීඩියෝස් ගැන කමෙන්ට් කරන් යන්න. එතකොට මට වීඩියෝස් ගැන ලේසි වෙනවා. ආයෙත් අපි YouTube channel එකත් අලුත්ම වීඩියෝ හම්බ නම් ගිහින් එන්න. සුබ දවසක්.